ආයිබෝවන් මම නිපුල් දෙමින්ද. ඉතින් ලංකාවේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනය නොමිලේම සැබෑ කරන ලංකාවේ එකම සෙවන වෙන රිය සෙවන සමග මම අත්තල් බැඳගෙන ඉන්නවා ඕගොල්ලොන්ට තවත් අලුත් දෙයක් අරගෙන එන්න. ඉතින් අපේ මේ YouTube channel එකේදී ඕගොල්ලොන්ට මගේ මේ පිටිපස්සෙන් පේනවා වගේ අපිට හීනයක් වෙලා තියෙන අපේ ඩ්‍රීම් එකක් වෙලා තියෙන වාහන වගේම ඒ ඩ්‍රීම් එකට ළඟා වෙනකන් අපිට අතරමඟදී හෙල්ප් කරන එහෙම නැත්නම් අපිට අතරමඟදී සහයෝගයක් වෙන සියලුම වාහන ගැන ඕගොල්ලොන්ට අරගෙන කතා කරන්න අරගෙන එන්න ලැස්ති වෙලා ඉන්නවා. ඉතින් අපි මේකදී ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ මේ මාකට් එකේ තියෙන ප්‍රශ්න සහ ඔයාගේ වාහනය ගන්නකොට ඒ ඩිසිෂන් එක ගන්නකොට ඔයාට උදව් කරන්න පුළුවන් හැම පැත්තකම උදව් වෙන එක තමයි රිය 7 අපේ ටීම් එකේ අපි හැමෝගෙම අභිප්‍රාය වෙලා තියෙන්නේ. ඉතින් ඒකටම තවත් එක ස්ටෙප් එකක් විදිහට තමයි අපි මේ රිය 7 YouTube channel එක ඕගොල්ලන්ට අරගෙන එන්නේ. ඉතින් මේකෙදි අපි ගොඩක් මං ඉස්සෙල්ලා කිව්වා වගේම ඕගොල්ලන්ට අපිට එදිනෙදා පාරතොටේ දකින්න හම්බෙන වාහනවල මොකද්ද මේකේ තියෙන දේ අපි මේ වාහනේට යන්න ඕනේද? අයි අපි මේ වාහනේට යන්න ඕනේ? මේ වාහනේට අපි යනවා නම් අපි මේ වාහනය ගැන දැනගෙන ඉන්න ඕනේ මොකද්ද කියන ඒ හැම දේ ගැනම අපි ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න කැමතිලා ඉන්නවා. ඒ වගේම ඕගොල්ලොන්ගේ නිකන් YouTube channel එකක් වෙන්නේ නැතුව මෙන්න මේ වගේ අපිට තවත් ආස හිතෙන විදිහේ වාහන සමග අලුත් එක්ස්පීරියන්ස් එකක් ඕගොල්ලන්ට අරන් එන්න තමයි අපි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් තවත් කතා කරන්නේ නැතුව අපි ඉක්මනට පනිමු මෙන්න මේ අද ඕගොල්ලන්ට ගෙනලා තියෙන මේ ස්පෙෂල් වාහනය ගැන. ඉතින් අපි මේ රිය 7 channel එකේදී ගොඩක්ම අර සුපුරුදු පරිදි රිවිව් කරන channel එකකට වඩා අපිට අපේ decision making power එක වැඩි කරගන්න පුළුවන් වෙන විදිහට ඕගොල්ලන්ට දව් වෙන content එහෙම නැත්නම් videos තමයි ඕගොල්ලන්ට අරගෙන එන්නේ ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඒකට කලින් අපිට ඕගොල්ලෝගේ මේ අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා සාදරයෙන් වෙල්කම් කරන ගමන් අපි පනිමු අද අපේ වීඩියෝ එකට මේ අපි ගෙනල්ලා තියෙන Starlet GT කාර් එකත් එක්ක. ඉතින් ජැපනීස් ඔටෝමෝටිව් බ්‍රෑන්ඩ් එකකින් මුලින්ම හයි පර්ෆෝමන්ස් වේරියන්ට් එකක් විදිහට සබ් කම්පැක්ට් කාර් එකක් විදිහට ආවේ අපිට මෙන්න මේ Starlet GT කියන වාහනේ. ඉතින් මේ Starlet GT කියන එක අපි සාමාන්‍යයෙන් මේ JDM කාර් එකක් කියලා අපි දන්න විදිහටම උනාට මේ වාහනේට සෑහෙන ලොකු හිස්ටරි එකක් තියෙනවා. ඉතින් 1973 ඉඳන් 1999 වෙනකම්ම අපිට මෙන්න මේ Starlet කියන නමෙන් ආපු එක විදිහේ වේරියන්ට්ස් බලාගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අද අපි ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ EP82 ජෙනරේෂන් එකේ කාර් එකක්. හැබැයි මේ EP82 එකේ බොඩි එක තිබ්බට මේක ඇත්තටම EP85 කියලා කියන ලංකාවේ ගොඩක් රෙයා යුනික් කාර් එකක් තමයි අද අපි ඕගොල්ලන්ට අපේ මේ රිය 7 channel එකෙන් අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් මේ වාහනේදී මම මේ අර කිව්වා වගේ රිවිව් එකකට වඩා මේ වාහනේ තියෙන සුන්දරත්වය මේ වාහනෙන් අපිට හම්බෙන එක්ස්පීරියන්ස් එක ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි අද අපි ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා 1974 ඉඳන් 1999 වෙනකම් මේ වාහනේ ආවා කියලා. ඉතින් 1999න් පස්සේ තමයි අර අපි හැමෝම දන්න Toyota Vitz කියන එක එන්නේ. ඉතින් ඒ Vitz කියන එක ඇත්තටම කිව්වොත් මේ වාහනේ 4-door model එකක් විදිහට තමයි එන්නේ. ඒ වගේම Vitz එකම තමයි ආයෙත් පස්සේ කාලයකට Yaris කියන විදිහට සහ ඔක දෙපැත්තට මාරු වෙවි එන්නේ. ඉතින් මම එහෙම මේ එක ගැනම කිව්වා හින්දා මම තව පොඩ්ඩක් ඉන් ඩීටේල් මේ වාහනේ ඕවර්විව් එකක් මම ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට කතා කරොත් තව කරුණු කීපයක් පිළිබඳව ඉතින් අපිට මේන් ජෙනරේෂන්ස් 3ක් මේ වාහනේ මේ EP කියන කැටගරි එකේ බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මම කිව්වා වගේ මේ EP82 ජෙනරේෂන් එක EP85 කියන එක මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා වගේම අපිට මේ වගේ අර හයි පර්ෆෝමන්ස් වේරියන්ට්ස් 3ක් ජෙනරේෂන්ස් 3ක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මුලින්ම EP71 Turbo S කියලා එකක් 1971 ේදීත් ඊට පස්සේ EP82 කියන එක අපිට 1992 ඉඳන් 95 වෙනකනුත් ඊට පස්සේ Glanza V කියන හයි පර්ෆෝමන්ස් වේරියන්ට් එක 1996 ඉඳන් 1999 වෙනකනොත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වුණා. ඉතින් ඒත් එක්කම මෙන්න මේ pocket rocket කියලා අපි හඳුන්වන මේ විදිහේ වාහන අපිට different sizes and shapes වලින් හම්බුණා. ඉතින් මේ pocket rocket කියලා කියන්නේ මෙන්න මේ turbo එකක් එක්ක අපිට අර JDM කියන ඒ thrill එක ලබා ගන්න පුළුවන් විදිහට හාපු වාහනයක්. ඉතින් ඒ වගේම මේ වාහනේ ඒ ස්පෝටි වයිබ් එක අපිට ඒ විදිහටම දෙනකොට අපිට මේක අපේ normal economical life එක ගත කරන්න එහෙම නැත්නම් අපේ එදිනෙදා වැඩ කටයුතු වලක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් විදිහට හැදිච්ච sub compact variants උත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් දැන් අපි ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ 3-door කාර් එකක්. ඒ කියන්නේ ඉස්සරහ දොරවල් දෙකයි පිටිපස්සේ දොරයි. ඒවා ඒත් එක්කම අපිට 5-door කාර් එකක් හම්බුණා. ඒක ගොඩක්ම economical side එකට හම්බෙච්ච වාහනේ. ඒ වගේම අපිට turbo සහ non turbo variants අපිට හම්බුණා. ඒ වගේම front wheel drive සහ all wheel drive හම්බුණා. ඉතින් මේක all wheel drive එකක් EP85 කියන brand එකේ එහෙම නැත්නම් generation එකේ ආපු වාහනයක්. ඒ වගේම අපිට මේකේ auto 4 forward auto වගේම
5 speed manual transmission එකත් අපිට මේ වාහනේ ස්ටොක් කාර් එකක් විදියට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ওই ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි බලමු මේ යුනික් වාහනයක් වෙන EP85 එකේ එන්ජින් එක සහ මේ වාහනේ performance මොන වගේ මට්ටමකටද එන්නේ කියලා. ඉතින් මම කිව්වා වගේ අර EP82 generation එකේ ආපු මේ 85 කියන කාර් එක තමයි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම මම අර මුලින් කිව්වා අර high performance variant වලින් අපිට main generations තුනක් මේ turbo edition එකේ නැත්නම් මේ high performance variant එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මුලින්ම EP71 turbo S කියන වාහනේ 1984 දිත් EP82 කියන මෙන්න මේ වගේ look එකක් තියෙන වාහනේ 1992 ඉඳන් 96 වෙනකනොත් ඒ වගේම Glanza V කියන edition එක බලා ගන්න පුළුවන් 1999 වෙනකන් ආපු මේකේ latestම update එකත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ ගොඩක් මේ EP82 generation එකේ වාහන මේ වාහනේ තවත් පොඩ්ඩක් history එක පැත්තට යනකොට අපිට හම්බ වෙනවා 70 series කියලා කාර් එකක්. ඉතින් ඒ කාර් එකේ platform එක උඩ 1.3 liter engine එකක් share කරගෙන තමයි හැම වාහනයම build වෙලා තියෙන්නේ. ඉතින් වාහනේ එන්ජින් බේ එකට ආවම මේ JDM වාහන කියන්නේ අපිට කැමති විදිහට වාට කැමති විදිහකට සහ වාහනයට සරිලන විදිහට වාහනේ වෙනස් කරගන්න නැත්නම් performance වෙනස් කරගන්න පුළුවන් විදිහේ වාහනයක්. ඉතින් මේ වාහනයට ආවම අපිට මේ Starlet GT මේ EP82 generation එකේ වාහන වලට ආවම අපිට හම්බෙන්නේ 4E FTE කියන එන්ජින් එක ඒත් එක්කම CT9 turbo charger එක තමයි අපිට මේ එන්ජින් එක හම්බෙලා තියෙන්නේ. ඉතින් වාහනේ බර සාමාන්‍යයෙන් කිලෝ 850ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ බරකට අර 1300cc හෝස් එන්ජින් එකෙන් අපිට 135 විතර ස්ටොක් හෝස් පවර් එකක් ජෙනරේට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මේ ලයිට් වේට් හින්දා සහ සබ් කම්පැක්ට් හින්දා අර පොකට් රොකට් කියන එකේ ඩෙෆිනිෂන් එක හරියටම හැදෙනවා. ඉතින් ඒත් එක්කම ඒ කිව්වා වගේ performance එකක් එක්කම අපිට සාමාන්‍යයෙන් ගොඩක් JDM එහෙම නැත්නම් Japanese domestic model කියන වාහන වල අපේ 180 km/h වලින් අපේ ස්පීඩෝමීටර් එක ඉවර වෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඔයගොල්ලෝ හැදුවොත් එහෙම limit is unlimited කියන තැනට කරන්න පුළුවන් විදිහේ වාහන තමයි මේ JDM වාහන කියලා කියන්නේ. ඉතින් ඒත් එක්කම අපිට හම්බෙන 135 horsepower එක අපිට ගොඩක් ලොකුයි කියලා තේරෙනවා. මේක මතක තියාගන්න. මේක 1992 එහෙම නැත්නම් අපිට අවුරුදු 20කට කලින් ආපු වාහනයක්. ඉතින් ඒ 1992 generation එකේ 1995 දී තමයි මෙන්න මේ EP85 කියන variant එක අපිට හම්බෙන්නේ. ඉතින් මේකේ ලොකුම වෙනස වෙන්නේ සාමාන්‍යයෙන් අපිට මේ EP82 මේ Starlet GTs හම්බෙන්නේ front wheel drive. හැබැයි මේ වාහනේ all wheel drive විදිහට තමයි අපිට හම්බෙන්නේ. ඒ වගේම ඒකට වෙලා තියෙන chassis designs උත් වෙනස් වෙලා තියෙනවා පොඩ්ඩක් internal විදිහට. ඉතින් ඒකේ ගොඩක්ම කැපිපෙන එක තමයි අපිට සාමාන්‍ය single tank fuel tank එකක් හම්බෙන්නේ. හැබැයි මේකේදී අපිට dual fuel tanks හම්බෙලා තියෙනවා. ඉතින් fuel tanks වලට ආවම අපිට මේකේ මේ full tank ගන්න එහෙම නැත්නම් මේක full fill කරන්න අපිට සාමාන්‍ය රුපියල් 6500 7000 විතර මුදලක් ගත වෙනවා. වගේම සාමාන්‍යයෙන් ඒ fuel consumption එක වලට આવොත් එහෙම සාමාන්‍ය විදිහට යනවා නම් 14 16ක් වගේම ටිකක් high performance ඉදින් නැත්නම් මේ වාහනේ true potential එක එළියට අරන් යනකොට සාමාන්‍යයෙන් 10 12 අතර වගේ fuel consumption එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් pocket එකට විදින්නේ නැති විදිහේ හැබැයි ඔයාට ගන්න ඕන වගේ life එක හැමදාම ඇඩ්‍රිනලින් වලින් පිරිච්ච එක්සයිටිං ලයිෆ් එකක් කරන්න ලොකු මුදලක් ගත කරන්න ඕනේ නැහැ. මේ වාහනේ ඔයාගේ ඩ්‍රීම් කාර් එකක් එහෙම නැත්නම් ඔයාගේ ස්පෝර්ට් කාර් එකක් විදිහට පාවිච්චි කරනවා නම් ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ගොඩක්ම මේකේ performance ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේකෙන්ම පොඩ්ඩක් එහාට මෙහාට වෙච්ච විදිහට තමයි මේ 1.3 liter base engine එකකට තමයි අනිත් variants ඔක්කොම හම්බෙලා තියෙන්නේ. සමහර GTs වල මෙන්න මෙතන උඩින් turbo කියලා අපිට බලා ගන්න පුළුවන් පොඩි නිකන් cover එකක් වගේ. ඉතින් ඇත්තට මෙතන intercool එකක් තමයි එන්නේ. ඉතින් මේ ඒ intercool එක සමහර වාහනවලදී එක එක තැන් වලට ඒගොල්ලෝ ප්ලේස් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තව දෙයක් තමයි කියන්න ඕනේ මේ Starlet GT කියන එක ඔරිජිනලි අපිට දොර දෙකක් විදිහට තමයි හම්බෙන්නේ. නැත්නම් මේ 3 door variant එකක් විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපි දකින 5 door GTs තියෙනවා නම් ඒවල ගොඩක් වෙලාවට කරන්නේ normal GT එකම අරගෙන ඒකට conversion එක කරනවා. ඒ කියන්නේ normal engine එකකින් Starlet GT එකේ power එකම ගන්න පුළුවන් විදිහට කරන්න ඕන upgrades ටික කරන එක තමයි mainlyම කරන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ගොඩම performance එක ගැන කතා කරන්න තියෙන්නේ. ඒත් එක්කම අපි ටග් ගාලා මේ වාහනේ ලොකු රවුමක් නැතුව ටග් ගාලා මේ වාහනේ ගැන කතා කරගෙන මේ වාහනේ potential එක මොන වගේද කියලා පාරට අරගෙන ගිහිල්ලාම බලමු. ඉතින්
වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරනකොට ඕන එක්කෙනාට ආස හිතන රෙට්‍රෝ වයිබ් එක මුලින්ම ඔලුවට යන විදිහේ මේ ඩිසයින් එකක් තමයි අපිට මේ ස්ටාර්ලට් GT එකෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තින්නේ. ඒ වගේම මේ ජෙනරේෂන් එකට කලින් EP81 එකේ අපිට සාමාන්‍ය මෙන්න මේ කොටුවක් වගේ ලයිට් එකක් තමයි හම්බුනේ. ඉතින් normal single side headlamps දෙකක් තමයි හම්බෙන්නේ. හැබැයි මේ ජෙනරේෂන් එකේදී මෙන්න මේ වගේ quad lamps අපිට ඉස්සරහින් හම්බෙලා තියෙනවා. මේක තමයි ගොඩක්ම මිනිස්සු කැමති. එහෙම නැත්නම් ගොඩක්ම ආදරය වෙන ගොඩක්ම ෆෑන්ස්ලා ඉන්න EP82 කියන ජෙනරේෂන් එහෙම නැත්නම් ඒ ඩිසයින් එක. ඉතින් ඒත් එක්කම අපිට එක්ස්ටීරියර් මොඩිෆිකේෂන්ස් ඔයගොල්ලෝ මම ඉස්සෙල්ලා කිව්වා වගේ කැමති විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේ වාහනේ ඇත්තටම කිව්වොත් ගොඩක්ම ස්ටොක් මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් අපිට මේ GT mesh grill එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වාහනේට ඉම්බෙඩ්ලා තියෙන fog lights බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා කැමති විදිහට දැන් මෙන්න මේකේ නම් අපිට මේ after market lip එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයා කැමති විදිහට වාහනේ ඔයාගේ preference එකට හදාගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි ටක් ගාලා එහෙම මෙහෙට යමු. ඉතින් මේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ after market wheels තමයි බලා ගන්න වෙන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් මේ 15 inch wheels අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම අපි මේකේ turning radius එක කොහමද සහ මේ වාහනේදී පාර තොටේ යනකොට මොන වගේ ප්‍රසෙන්ස් එකද තියෙන්නේ කියලා අපි ඉක්මනට කතා කරමු. ඉතින් පොඩ්ඩක් රැඳී සිටින මිතුරු ටිකත් අපි මෙහෙම කතා කරන හින්දා ඉතින් අපිට මෙන්න මේ වගේ GT Turbo කියලා ඔයා දැන් මේ ඉන්නේ high performance variant එක ඇතුලේ කියන එක ඕගොල්ලන්ට හොඳට පෙන්නලා තිනවා. ඒ වගේම මම ඉන්ටීරියර් එකටත් මෙහෙම මෙන්න මම ඇතුලට ගිහලා කතා කරන්න යන්නේ නැති හින්දා ඉතින් මේක අපිට manual transmission එක හම්බෙලා තියෙනවා. මොකද හැම අනිවාර්යෙන් ආපුවා හැම GT Turbo එකක්ම අපිට manual transmission එකත් එක්ක හම්බෙච්ච හින්දා ඉතින් අර 1996 එහෙම නැත්නම් මේ අවුරුදු 20කට පරණ ඉන්ටීරියර් එකක් තමයි අපිට හම්බෙන්නේ. හැබැයි මෙන්න මේ GT version එකට තමයි මෙන්න මේ fabric එක අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අර ඒ වයසට ගැලපෙන හොඳ comfortable seats අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අර sub compact කියන ඒ කැටගරි එක ඇතුලේ අර normal economical class එකට හැදිච්ච වාහනේම performance edition එකක් විදියට තමයි අපිට මෙන්න මේ වාහනේ ඇත්තටම අඳුනලා දෙන්න පුළුවන්. ඉතින් මේ වාහනේ two door උනාට ඇත්තටම පස් වෙනට යා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට සරලව කරන්න තියෙන්නේ මේ සීට් එක මෙන්න මෙහෙම ඉස්සරහට කරලා පිටිපස්සට ඇක්සස් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වුණ ගමන් ටක් ගාලා මෙහෙම ඉස්සරහට කරලා ඕගොල්ලන්ට අවශ්‍ය විදියට යන්න පුළුවන්. ඉතින් මේක අර 4 දෙනෙක්ට තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. මොකද මේක all wheel drive හින්දා අර ඇක්සල් එකක් පිටිපස්සට එන හින්දා මැද්දේ පොඩි හම්ප් එකක් තියෙන හින්දා. ඉතින් ඒත් එක්කම අපි එහෙම පිටිපස්සට ආවෙන් පස්සේ අපිට මෙන්න මේ වගේ ස්පොයිල් එකක් බලා ගැනීම හැකියාවක් හම්බෙනවා. ඉතින් ඒත් එක්කම අපිට normal GT එකට හම්බෙන්නේ මෙන්න මෙච්චරක් විතර සාමාන්‍ය V8 ක විතර ප්‍රමාණයක ස්පොයිලර්. හැබැයි මේකේ මේ වාහනේ Tom's body kit එක තියෙන හින්දා ඒකටම එම්බෙඩ් වෙලා තියෙන මෙන්න මේ rear spoiler එක අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අර සාමාන්‍ය high performance නැත්නම් high speeds වලදී යනකොට අපේ වාහනේ මෙහෙම නම් තියෙන්නේ මේ ලොකු air flow එකක් එනවා. ඉතින් මේ air flow එක මේ තියෙන ඩිසයින් එකත් එක්ක ඒගොල්ලෝ හරියටම අර බර්නෝලි තියරි එකට අනුව මේ වාහනේ ground force එක වැඩි කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒ විකටම ගැලපෙන විදිහේ Tom's kit එක අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම පිටිපස්සට ආවෙන් පස්සේ අපිට අර Starlet GTs වලට iconic වෙලා තියෙන එහෙම නැත්නම් identical EP82 generation එකේ සහ 81 generation එකේ බලා ගන්න පුළුවන් view එක බලා ගන්න පුළුවන්. මේකෙත් අපිට variants කීපයක් හම්බුණා. ඉතින් EP GT Advance සහ එක විදිහට. ඉතින් ඒකෙදි මෙන්න මේ rear door එකේ පුංචි වෙනස්කම් බලා ගැනීම හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ වාහනේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ පුළුවන් තරම්ම ස්ටොක් මට්ටමේ තියෙන විදිහේ වාහනයක්. ඉතින් ඒක හින්දා අපිට මෙන්න මේ වාහනේ හරියට බැලුවොත් එimhe Toyota company එකෙන් එළියට ආපු විදිහටම තියනවා කියලා කිව්වත් මේ කිට් එක ඇරෙන්න මම නිවැරදි. ඉතින් තවත් අපි ඕගොල්ලොන්ගේ වෙලාව නාස්ති කරන්නේ නැතුව අපි මේ වාහනේ මෙහෙම පාරට දාලා බලමු මෙන්න මේ පොකට් රොකට් එක මේ අවුරුදු 20ක් පරණ වාහනයකින් ඔයා සහ මම විඳින ප්ලෙෂර් එක මොන වගේද කියලා.
ඉතින් මම දන්නවා JDM කිව්වම අපිට ගොඩාක් වෙලාවට ඔලුවට එන්නේ Subarus, Evos වගේ කාර්. ඉතින් ඕගොල්ලෝ දැක්කා මේ වාහනේ මොන වගේ පොටෙන්ෂල් එකක්ද තියෙන්නේ කියලා. ඉතින් හරියට බැලුවොත් එහෙම මගේත් ආසම කාර් වලින් එකක් විදිහට මෙන්න මේ වාහනේ අඳුනවලා දෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මම වගේම බොහොම සුන්දර කාලයක් මේ අපි ගත කරපු විනාඩි කිහිපය තුළ මාත් එක්ක අපේ ටීම් එකත් එක්ක ඕගොල්ලොත් ගත කරලා ඇති කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ලෑස්ති ගොඩාක් දුරට මෙන්න මේ වගේ වාහනත් එක්ක මේ වගේ වාහනවලට යනකම් මේ වගේ වාහන අපේ කර ගන්නකම් පදින්න තියෙන හොඳම වාහන වලින් එකක් කියලා කිව්වත් මම නිවැරදි. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ Starlet GT කියන කතා කරන් තියෙන්නේ. මම හිතනවා මම වගේම බොහොම සුන්දර කාලයක් මෙන්න මේ ගතව විනාඩි කිහිපය තුළ ඔයත් මමත් ගෙන්නම ගත කරන්න ඇති කියලා. ඉතින් අපේ මේ Rear 7 channel එකෙන් අපි ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ඩ්‍රීම් කාර්ස් එහෙම නැත්නම් අපිට නියමයි කියන විදිහේ වාහන වගේම මේ වගේ වාහන අපේ කර ගන්නකම් ඒ වෙනකම් අපිට ගන්න තියෙන වාහන ගැන ඕගොල්ලන්ට කතා කරන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ගොඩක් දුරට අපි මෙන්න මේ කරන මාකට් එකේ අපිට එදිනෙදා දකින්න තියෙන වාහන ගැන කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් අපි හැම සතියකදීම මෙන්න මේ වගේ වාහන සහ ඕගොල්ලන්ට අපිට හම්බෙන හැම වාහනයක්ම ඕගොල්ලොත් එක්ක අරගෙන එන්න එක තමයි අපේ බලාපොරොත්තු වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ වාහනයක් එක්ක ලබන සතිය ආයිත් හම්බෙනකම් මේ රුපියලක්වත් ගන්න නැතුව ඕගොල්ලොන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම 7 Rear 7. ඉතින් ආයි තියෙන ගිලෙකට හම්බෙමු. අදට ගිහින් එන්න.